ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද ෆොටෝස් ඇනිමේට් කරන්න කියලා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුවම අද වීඩියෝ එකට. මම Adobe Premiere Pro 2020 version එක මේ විදිහට open කරගෙන තියන්නේ. ඉතින් මම මේ ෆොටෝස් ඇනිමේට් කරන්න මුලින් ෆොටෝ ටිකක් import කරගන්නවා. මම මේ විදිහට ෆොටෝ ටික ටයිම්ලයින් එකට දාන්නවා. අපි දැන් මූලික වශයෙන් මේකට ඕන කරන ඇනිමේට් කරගන්න යන ෆොටෝස් ටික අපි දාගත්තා. දැන් කරන් තියෙන්නේ ඔයාලා යන්න ඕනේ මෙතන ඉෆෙක්ට්ස් වලට යන්න ඕනේ. ඒකට යන්නේ මෙතන වින්ඩෝ තියෙනවා. එතන ගියාට පස්සේ මෙතන තියෙන ඉෆෙක්ට්ස් කියලා. ඊට පස්සේ ඒක ක්ලික් කරපුවම ඔයාලගේ Premiere Pro interface එකේ කොහෙන් හරි ඉෆෙක්ට්ස් කියලා පැනල් එක ඩිස්ප්ලේ වෙයි. ඊට පස්සේ කරන් තියෙන්නේ මෙතන preset කියලා ඔප්ෂන් එකක් තියෙනවා. එතන ඔයාලට ක්ලික් කරන් තියෙනවා මෙතන import preset කියලා. අපිට මේක කරන්න මේ විදිහට පොඩි preset එකක් import කරගන්න තියෙනවා. ඒක මම description එකේ link එක දාලා තියෙන්නේ. එතන drive එකට දාලා තියෙන Google Drive එකට. ඊට පස්සේ එතන ගියාට පස්සේ ඔයාලට මේ විදිහට photo animation tool කියලා zip file එකක් තියෙනවා. ඒක මේ විදිහට unzip කරගන්න ඕනේ. එහම මේ විදිහට unzip කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට දර ෆයිල් එකක් තියෙනවා මේ විදිහට. ඊට පස්සේ ඒක මෙතන තියෙනවා preset ගිහින් import preset ගිහින් එතනින් අපි මේ විදිහට ඒක Premiere එකට import කරගන්න ඕනේ. මම මේ විදිහට import කරගත්තා. ඊට පස්සේ import කරගත්තට පස්සේ ඔයාලගේ මෙතන preset කියනවා. ඒක arrow එක මේ විදිහට පල්ලට down කරපුවාම පාට පල්ලට තියෙනවා මෙතන photo animate tools by left hand කියලා. අපිට අපි ඒක තමයි use කරන්නේ මේ photos animate කරගන්න. මම මෙතන zoom in කියන එකට තියෙනවා zoom in කියලා. ඒක මේ විදිහට ෆොටෝ එකට drag and drop කරගන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන් ෆොටෝ එක මේ විදිහට zoom in වෙනවා. මම වෙන එකක් use කරන්නම් තව. එතන slides කියලා තියෙනවා. එතනින් මම මේ විදිහට ක්ලික් කරන්නම් මේක. ඔයාලට මේ විදිහට ෆොටෝස් ඇනිමේට් කරගන්න පුළුවන්. මේ විදිහට පොසිෂන් එක ස්කේල් එක චේන්ජ් වෙන විදිහට අපිට හදාගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට ෆොටෝස් ඇනිමේට් කරගන්න පුළුවන්. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා. ඉතින් තවත් මේ වගේ Premiere Pro tutorial එකකින් හම්බෙමු.